තරග දෙකගේ සමන්විත දකුණ අප්‍රිකා ශ්‍රී ලංකා ටෙස් තරගා වලියේ පිතිකරණ පුහුණු උපදේශකවරයෙකු වශයෙන් දකුණ අප්‍රිකානු කණ්ඩායමේ ආරම්භක පිතිකරු විදියට සැලගෙන නිල් මැකෙන්සි බඳවා ගැනීමට නියමිත බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය නිවේදනය කරලා තිබෙනවා. විශේෂයෙන්ම දකුණ අප්‍රිකාවේ තනතිරු පිළිබඳ මනා අවබෝධයකින් යුක්ත වන හෙයින් ඔහු මෙම කාර්යභාරය සඳහා ශ්‍රී ලංකා පිතිකරුවන්ට පහසුවීම අරමුණින් මෙසේ බඳවා ගැනීම සිදුකර ඇති බවයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය කියලා තිබෙන්නේ. නිල් මැකෙන්සි 2000 සිට 2007 වසර දක්වා දකුණු අප්‍රිකානු කණ්ඩායම නියෝජනය කරමින් ආරම්භක පිතිකරුවෙක් විදිහට කටයුතු කළා. ලකුණු 4000කට වැඩි සංඛ්‍යාවක් ලබාගෙන තිබෙනවා ජාත්‍යන්තර පිටියේ. ඊට අමතරව දකුණු අප්‍රිකාවේ පළමු පෙළ තරග ක්‍රීඩා කරන ලකුණු 19000කට අධික සංඛ්‍යාවක් ලබාගත් පළපුරුදු පිතිකරුවෙක් විදිහට සැලකෙන්නේ. ඉතින් එම හේතු හින්දා දකුණු අප්‍රිකාවේ තනතිරු ගැන මනා අවබෝධයක් ඔහුට තියෙන හේන් මේ බඳවා ගැනීම සිදු කරලා තිබෙනවා. ඉතින් මේ බඳවා ගැනීම පිළිබඳ ලාංකීය ක්‍රිකට් ප්‍රේක්ෂකයන් විදිහට ඔයගොල්ලන්ට හිතෙන්නේ මොකක්ද? ඉතින් ඔයගොල්ලන්ගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් එකෙන් දක්වාගෙන යන්න.